Hello everyone. ඔන්න ඉතින් අදත් මම ඔයාලට ස්පෝකන් පැටර්න් එකක් කියලා දෙන්න යන්නේ. මම ඔයාලට ගිය හදෙත් කියලා දුන්නා ස්පෝකන් පැටර්න් එකක්. මම හිතනවා ඔයාලා ඒක ප්‍රැක්ටිස් වෙන්න ඇති කියලා. ඉතින් අදත් මම ගොඩක් වැදගත් වෙන ස්පෝකන් පැටර්න් එකක් කියලා දෙන්න යන්නේ. මේකෙදි වෙන්නේ මෙහෙමයි. අපි සාමාන්‍යයෙන් සිංහලෙදි කතා කරනවා මෙහෙම මේ කියනවා මට ඒක කරන්න නැතුව ඉන්න බෑ. මට එහෙ යන්න නැතුව ඉන්න බෑ. අපි ඔන්න වගේ දේවල් කියනවනේ. ඒ වගේ දේවල් කියනවා සිංහලෙදි නිතරම වයින් කතා කරනවා. ඉතින් අන්නේ පැටර්න් එක අන්නේ වාක්‍යරටාව කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? අන්න ඒක තමයි මම ඔයාලට මේ කියලා දෙන්න යන්නේ. ඒක කියන්නේ මෙහෙමයි. මේකේදී භාවිතා කරනවා can't help කියන වචන දෙක. can't help, right? අපි මුලින්ම කරගන්නේ වාක්‍යයේ subject එක මොකට දානවා. ඊට පස්සේ can't help කියන වචන දෙක දාගන්නවා. ඊට පස්සේ help කියන එකෙන් පස්සේ අපි ඊළඟට එන verb එක දාගන්නවා. ඊට පස්සේ වාක්‍යය ඉදිරියට එනවා. right? අපි බලමු වාක්‍යයක් කරන්නේ කොහොමද කරන්නේ කියලා මේක. අපි මෙහෙම කියමු මට පොත් කියවන්න දෙන්න බෑ. මට පොත් කියවන්න නැතුව ඉන්න බෑ. I එක මොකද දානවා? I can't help, right? I can't help reading books. I can't help reading books. Can't help කියන වචනේ පස්සේ අපි verb එක දාන එක ing කරන්න ඕන, right? verb දෙක ළඟ තියන්න වෙන නිසා දෙවෙනි දාන verb එක read කියන verb එක ing කරලා දාන්න. reading කරලා, right? I can't help reading books. අපි ඊළඟට වාක්‍ය ගමු මෙහෙම තව එකක්. ඔහුට දුම්පානය කරන්න නැතුව ඉන්න බෑ. ඔහුට දුම්පානය කරන්න නැතිව ඉන්න බෑ. අපි ඒකේ මොකද දානවා? he. ඔහු. ඔහු කියන වචන දාන මොකට he එක subject එක ඊට පස්සේ can't ඊළඟට help. can't help කියන වචන දෙක දා ගන්නවා. ඊට පස්සේ verb එක දුම්පානය කරනවා. smoke කියන වචන ing කියලා දානවා. smoking. right. වාක්‍යය දෙන්නේ මෙහෙම. He can't help smoking. He can't help smoking. ඔහුට දුම්පානය කරන්න නැතිව ඉන්න බෑ. right. අපි තව example එකක් ගමු. එහෙම ගමු. ඔහුට බොරු කියන්නේ නැතුව ඉන්න බෑ. ඔහුට බොරු කියන්නේ නැතුව ඉන්න බෑ. right. He can't help telling lies. He can't help telling lies. right. ඔන්න ඔය තමයි ඔක හැදෙන්නේ. අපි තව එක්සැම්පල් එකක් ගමු. අපි දැන් මෙහෙම කියනවා යාචි කියලා අපි මෙහෙම කියනවා මට වැඩ කරන්න නැතුව ඉන්න බෑ කියලා කියන්නේ. මට වැඩ කරන්න නැතුව ඉන්න බෑ. අන්න එහෙම කියනවා අනෙක් ගම අපි කොහොමද කියන්නේ කියලා. මට වැඩ කරන්න නැතිව ඉන්න බෑ. I can't help working. I can't help working. අපි තව එක්සැම්පල් එකක් ගමු. අපි මෙහෙම ගමු. මට ඈ ගැන හිතන්නේ නැතිව ඉන්න බෑ. මට ඈ ගැන සිතන්නේ නැතිව ඉන්න බෑ. අපි කොහොමද කියන්නේ? මට හිතන්නේ නැතිව ඉන්න බෑ. I can't help thinking. හිතන්නේ නැතිව ඉන්න බෑ. I can't help thinking ඈ ගැන නම් about her. I can't help thinking about her. right. ඔන්න ඔය විදිහට තමයි ඉතින් ඔය පැටර්න් එක හැදෙන්නේ. ඔකෙන් සෙන්ටෙන්ස් හැදෙන්නේ ඔය විදිහට. ඉතින් ඔයාලා මේක බලා ගන්න කොහොමද හැදෙන්නේ කියලා මතක තියාගන්න හැදෙන පිළිවෙල. මුලින්ම subject එක වාක්‍ය කතුරු දා ගන්නවා. ඊට පස්සේ can't help කියන වචන දෙක දා ගන්නවා. ඊට පස්සේ verb එක ing කරලා දානවා. right. ඊට පස්සේ වාක්‍යේ ඊට ටික දාගන්න පුළුවන්. right. ඔන්න ඔය විදිහට තමයි ඔය pattern එක හදාගන්නේ. right. ඔයාලා මේක භාවිතා කරලා practice වෙන්න වචන දාලා practice වෙන්න තරමට ඔයාලට English කතා කරන්න පුළුවන්. right. okay. see you next video.